මං දැන් ඔහොම යනකොට ජපානයේ අර ඕකේද ජපානයේ දේශ සීමා මං දේශ සීමාවේ කන්දු වැටක් තිබුණේ. මං ගියා ටක් ගාලා ජපානයේ දේශ සීමාවේ මම නෙමෙයි තොපි නෙමෙයි මම කටේ. පැනලා මං යනවා. මට හරි සීතලයි අයියෝ. මට සිගරට් එකක් බොන්න ගිනි පෙට්ටියක් නෑ. මං ඈත දැක්ක රතු එළියක්. බැලුවා. බැලුවා මොකද්ද? ජපානයේ පොප කැට පෙටල් ගිනි කන්ද. පොප කැට පෙටල් ගිනි කන්ද. අඩි 14,383ක් උසයි. කොහොමද දන්නේ? සාප්පුවේ අඩි බෝධ. මං හිතන්නේ නිකන් යනවා කියලා. මැනගෙන නේ නැග්ගේ. මං නගිනකොට වනිනවා. මැනගෙන ගියා මුහුදට. ගිහලා ගිනි කන්දේ සිගරට් එක පත්තු කරා. මං බැහැලා එනකොට මාව වට කරන සෙනඟ කන්ද පාමුල අකිරා කුරෝසාවා අජිනමොටෝ ෆුකාමතා උටා සම්පූර්ණ අකිරා අජිනමොටෝ එක එක ඒ කවාසාකි හොන්ඩා ඔක්කොම කට්ටිය මහත් ඇවිල්ලා මට මල් මාල දාලා මාව පිළිගත්තා. ලෝකේ පළවෙනි මිනිහලු ගිනි කන්දකින් සිගරට් එකක් පත්තු කරේ කියලා. මට කිව්වා මට නවතින්න නවතින්න පුතා. මං මට බෑ මට වැඩ තියෙනවා. මට ගෙදර යනවා නේද මම එනවා. දැන් මම එනවා. එතකොට එකපාරම මට සද්දයක් ඇහෙනවා. මල්ලි පිස්සු කෙලින් නැතුව මේ වරෙන්. සුද්දෙක්. සුද්දෙක් මට කියනවා මල්ලි පිස්සු කෙලින් නැතුව මේ වරෙන් බැලුවා. මේ සුද්දා සිංහලේ? ඔබ මාත් කිට්ටු කරලා බැරි නම් සිංහලයෙන් ඌව මූව කාලා සුදු වෙනවා. නෑ නෑ මං ගියා. එතන ගියා. එතන ගියා මම දන්නේ නෑ. මේක පැද්දෙනවා. දෙන්න මං නැගලා තියෙන්නේ ගිලෙන ටයිටැනික් එකට. එහෙම පැද්දෙනවා. එතන සුද්දියෙක් හරි දුක සින්දුවක්. ආදරය කරපියෝ. ඉතින් මං ගැන කියලා තියෙන්නේ. තොපි මොකද කේන්දරේ ගහන්නේ? ටික ටික නැව ගිලෙනවා. නැව ගිලෙනවා. මට වතුර මෙතන ආවා. වතුර පෙවුණා. නහය ළඟට ආවා වතුර හුස්ම හිර වුණා. මචං ඇස් දෙක ඇරුණා. බැලින්නම් අපේ අම්මා බිම දාගෙන මගේ බෙල්ල පාලා. මූසලයෝ බිව්වා නම් අහල පහල මිනිස්සුන්ට කරදරයක් නැතුව ජීවත්. මේ මීලා හීනයක් දැකලා. හීනක්.